ඔයාගේ මොබයිල් ෆෝන් එකේ තියෙන Picsart application එක පාවිච්චි කරලා ඔයාගේ brand එකටත් ඔයාට ගැලපෙන විදිහට logo එකක් හදන්න කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ. ඉතින් ඔයාට logo එකක් හදන්න idea එකක් ඇතිනේ. ඉතින් මේ idea එකට අවශ්‍ය කරන image png file වගේ දේවල් ඔයාලට download කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒව ඔයාලට ඉන්ටර්නෙට් එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මම හදලා පෙන්නන්න යන්නේ මගේ photography page එකට logo එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේක කරලා පෙන්නන්න ඕන නිසා මගේ page එකේ Vitha photography කියන එකට ගැලපෙන විදිහේ logo එකක් හදන විදිහ මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේකම ඔයාට ඔයාගේ brand එකට අවශ්‍ය කරන විදිහට files දාලා ඔයාගේ brand එකට අවශ්‍ය විදිහට customize කරගෙන ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් මේ දේ කරනවා මුලින්ම ඔයාගේ ෆෝන් එක අරගෙන Picsart application එක open කරගන්න ඕනේ. ඉතින් application එක open කරගත්තට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් blank document එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ blank කියන තැනට click කරලා ඉවල ඔයාලට මෙන්න මේ විදිහේ transparent background එකක් open කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ transparent background එකක් ඔයා open කරගත්තට පස්සේ අර ඔයාගේ brand එකට අවශ්‍ය කරන මොන photos ඔයා download කරගෙන තියෙනවනම් ඉතින් විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න මේ දේවල් download කරගන්නකොට png file එකක් විදිහට download කරන්න. මොකද අපි මේක ස්මාර්ට් ෆෝන් එකකින් කරන නිසා අපිට බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න මෙන්න මේ ඇප්ලිකේෂන් එකේදී බෑ. මොකද මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරනවා නම් ඔයාලට මේකට යම්කිසි මුදලක් ගෙවලා ප්‍රීමියම් වර්ෂන් එකක් තමයි ඩවුන්ලෝඩ් කරගන්න වෙන්නේ. ඉතින් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා මේක ට්‍රාන්ස්පේරන්ට් බෑග්ග්‍රවුන්ඩ් එක තියෙන ෆොටෝස් ඔයාගේ ලෝගෝ බ්‍රෑන්ඩ් එකට අවශ්‍ය කරන ෆොටෝස් ඔයා අරගත්තා නම් ඉතින් ඒකයි මම කිව්වේ ට්‍රාන්ස්පේරන්ට් බෑග්ග්‍රවුන්ඩ් එක තියෙන png ෆයිල් එකක් අනිවාර්යෙන් ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ෆයිල් වල තියෙන ඔයාට අවශ්‍ය කරන ડોකියුමන්ට් එක මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට කැමරා ලෝගෝ එකක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහා ටෙක්ස්ට් කියලා තැනක් තියෙනවා. ඉතින් මෙන්න මේ ටෙක්ස්ට් කියන තැනට ගිහලා ඔයාගේ බ්‍රෑන්ඩ් එකට අවශ්‍ය කරන බ්‍රෑන්ඩ් නේම් එක ඔයාට මෙතනදී දෙන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට Vitha photography කියලා දෙනවා. ඉතින් දුන්නාට පස්සේ ඔයාට ඕන නම් මේක කලර්ස් වෙනස් කරගන්න පුළුවන්. මේකට ස්ට්‍රෝක් එකක් ඇඩ් කරගන්න. මේකේ ෆොන්ට් වෙනස් කරගන්න, මේකේ ස්ටයිල් වෙනස් කරගන්න වගේ දේවල් ඔයාට මේ ඇප්ලිකේෂන් එකේදී කරගන්න පුළුවන්. ඉතින් මේක සමහර ඒවා ප්‍රීමියම් මේවා තියෙනවා. ඉතින් ප්‍රීමියම් මේවා නැතුව ඔයාට මේකේ ෆ්‍රී දීලා තියෙන ඒවා පාවිච්චි කරලා ලස්සනට ඔයාගේ ලෝගෝ එක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ලෝගෝ එක හදා ගන්නවා. ඊට පස්සේ ඔයාට ඕන contact number එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාගේ තව email එකක් වගේ දේවල් තියෙනවා නම් ඔයාට මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ලෝගෝ එකක් ඇඩ් කරනකොට ගොඩක් ඩීටේල්ස් දාන්න එපා. සාමාන්‍යයෙන් සරල විදිහට හදා ගන්න. ඉතින් ඒ වගේ ලෝගෝ එකක් හදා ගන්න ඔයාගේ බ්‍රෑන්ඩ් එකට ගොඩක් හොඳයි. ඉතින් මම මේ විදිහට මගේ ෆෝන් නම්බර් එකත් ඇඩ් කරගෙන ඉවර වෙලා මම මේකත් මේ විදිහට කස්ටමයිස් කරගන්නවා. කස්ටමයිස් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න. ඉතින් ඔයාලට මේ විදිහට අවශ්‍ය කරන විදිහට ප්ලේස් කරලා මේක ගොඩක් මේ ඇප්ලිකේෂන් එක කරා කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔයාලට ඕන විදිහට වැඩ කිඩ දාලා ලස්සනට මෙන්න මේ විදිහට ලෝගෝ එක කස්ටමයිස් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ඇප්ලිකේෂන් එකේ උඩ ඇති පොඩි ඊතලයක් වගේ කන්න ඒක ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහේ තැනක් එනවා. ඉතින් මෙන්න මෙතනදී ඔයාලට පුළුවන් png එකක් විදිහට සේව් කරගන්න නම් මෙයාලා කියනවා අනිවාර්යෙන් මේකේ ප්‍රීමියම් වර්ෂන් එක ගන්න ඕනේ කියලා. ඉතින් ඇත්තටම එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට පුළුවන් මෙන්න මෙතන more කියන තැන උඩ ටච් කරන්න. ඉතින් මෙන්න මේ more කියන තැන උඩ ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් save image කියලා තැනක් තියෙනවා. ඉතින් මෙන්න මේ save image කියන තැන ටච් කරාට පස්සේ ඔයාගේ ෆයිල්ස් වලට හරි ගැලරි එකට හරි මේක සේව් වෙලා ඇති. අනිවාර්යෙන් ගිහිල්ලා බලන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ Lightroom application එක open කරගෙන ඔයාලට අවශ්‍ය කරන ෆොටෝ එකක් select කරලා ඒ ෆොටෝ එක export කරන තැනට ගිහින් ඔයාලට බලා ගන්න පුළුවන් include watermark කියන තැනින් ඔයාලට අවශ්‍ය කරන ඔයාගේ ලෝගෝ එක ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. මේ විදිහට ලෝගෝ එක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට මේ දන්නවා ඇති Lightroom application එක කරා මෙන්න මේ ලෝගෝ එක තියෙන place එක වෙනස් කරගන්න, size එක, opacity මෙන්න මේ වගේ දේවලුත් ඔයාට මෙන්න මේ application එක හරහා වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි සරලවම ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන Picsart කියන application එක පාවිච්චි කරලා ලෝගෝ එකක් හදාගන්න. ඉතින් මම මේ අද හදලා පෙන්නුවේ simple ලෝගෝ එකක්. ඉතින් ඔයාට PC එකක් වගේ තියෙනවා නම් ඉතින් ඒ වගේ නම් ගොඩක් softwares තියෙනවා. ඒ softwares පාවිච්චි කරලා ඔයාට ගොඩක් හොඳ ලෝගෝ එකක් හදාගන්න හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් ගොඩක් දෙනෙක් මේ වගේ ලෝගෝ එකක් හදන වීඩියෝ එකක් ඉල්ලලා තිබ්බා. ඉතින් ඒක නිසා තමයි අද වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකකින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මතක ඇතුව Vitha bro subscribe කරලා ඒකේ හැපැති තියෙන bell icon එකට all කියලා දාලා තියාගත්තොත් විතරයි මේ වගේ වීඩියෝස් ඔයාලට ඉදිරියේදීත් බලන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝත් එකතු වෙනකොට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. subscribe කරලා තියාගන්න.